What's up? What's up? Hey, why? Yeah. යකා වැහිලා ඉන්නේ දැන් ට්‍රැප් කරන්න යන්නේ ක්ලාසි මොකද වෙන්නේ සෝස බැහැලා ඉන්නේ ගනි බන් දුම දැන් ඔතලා ගන්නෙ මල් දුමකින් පාවෙලා යන්නේ ඒ පාඩුවේ ඉන්නේ මට ගාන්ට වැදිලා ඉන්නේ ආ මොකද වෙන්නේ ආ මොකද වෙන්නේ ආ මොකද වෙන්නේ අපේ උන් නෑ පවලා දෙන්නේ ආ මොකද වෙන්නේ ආ මොකද වෙන්නේ ආ මොකද වෙන්නේ මට ගාන්ට වැදිලා ඉන්නේ මේකේ ගාන්ට ගාන්ට තියන්න ඕනේ අඩි මගේ පැත්තට වරෙන් මසී මං කරන්නේ රියල්ම සීන් මේ පැත්තට හරි ගති කැති කරන්න හරි දේ කියන්න බැරි දේ කෙලින් කෙලින් එන්න ඇත්ත කියවන බොරු වදන් උඹේ නෑනේ දිරවන්නේ ලීන් මනි ලංකාවේ ට්‍රැප් වලින් උඩ දිලිසෙන්නේ දැන් හරි හරි මැරිච්ච මිනිස්සු ආයෙ වලලන්නේ සෝසා.